ජීවිතේ ඔබ කවදා හෝ කොතැනක හෝ ප්‍රතික්ෂේප වී තිබෙනවද? හිතන්න එපා. ප්‍රතික්ෂේප වීම කියන එක ලෝකයේ අතිශය සාර්ථකත්වයට පත් වූ මිනිසුන්ගේ කවදා හෝ කොතැනක හෝ සිද්ධ වී තිබෙන දෙයක්. ලෝකයේ අතිශය ධනවත් ප්‍රකෝටිපතියන් ගත්තොත් 95%ක්ම තමන්ගේ ජීවිත කාලය තුළ කවදා හෝ කොතැනක හෝ කාගෙන් හෝ ප්‍රතික්ෂේප වී තිබෙනවා. ලෝකයේ උඩු යටිකුරු කළ නළු නිළියන්ගෙන් 70%කට අධික ප්‍රමාණයක් කවදා හෝ කොතැනක හෝ කාගෙන් හරි ප්‍රතික්ෂේප වෙලා තිබෙනවා. ලෝක දේශපාලන ඉතිහාසයේ හැරවුම් ලක්ෂ්‍යයන් නිර්මාණය කරපු අතිශය ප්‍රබල දේශපාලඥයන්ගෙන් 68%කට අධික ප්‍රමාණයක් ලෝකයේ කවදා හෝ කොතැනක හෝ කාගෙන් හෝ ප්‍රතික්ෂේප වී තිබෙනවා. ඒ ප්‍රතික්ෂේප වීම තුළින් ලබාගත් පන්නරය තුළින් ඔවුන් මේ ලෝකය වෙනස් කරා. ලෝකයේ අතිශය විශිෂ්ට අද්විතීය චරිත බවට පත් වුණා. කවදාවත් ප්‍රතික්ෂේප වීම හමුවේ ඔබේ අරමුණ අතාරින්න එපා.